සියලු දෙනාම iPhone කියලා පිළිගන්න අලුත් වීඩියෝ එකකට. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් දාන්නේ. මේ දවස්වල ගොඩක්ම ජනප්‍රිය මාතෘකාවක් තමයි ඩිස්ටන්ට් එඩියුකේෂන්. එහෙම නැත්නම් ඔන්ලයින් ලර්නින් කියන්නේ. ඉතින් මේ තියෙන වාතාවරණයත් එක්ක තමයි මේ වගේ කරන්න වෙලා තියෙන්නේ. ඒකට හොඳ ටැබ්ලට් PC එකක් තමයි අද වීඩියෝ එකෙන් රිවිව් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේකට PC එකක් ලැප්ටොප් එකක් තෝරගන්න නැති වෙන හේතුව තමයි අපිට ඊට වඩා ගොඩක් ලේසි පහසුවෙන් අපිට ටැබ්ලට් PC එකේ අපේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මම මේකෙදි ප්‍රධාන වශයෙන් බැලුවේ ටැබ්ලට් එකේ බැටරි ලයිෆ් එක, ඒ වගේම ගොඩක් හොඳ නෙට්වර්ක් එක, ගොඩක් හොඳට ෆාස්ට් ස්මූත්ලි වැඩ කරන්න පුළුවන් හැකියාව. ඉතින් මම මේකට තෝරගත්තේ Samsung Galaxy A6 10.1 කියන ටැබ්ලට් PC එක. ඉතින් දැන් ගිහලා බලමු ටැබ්ලට් PC එකේ අන්බොක්සිං වීඩියෝ එකට. මෙන්න මේ විදිහට අපේ ටැබ් එකේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. අපිට ඉස්සරහින් බොක්ස් එකේ ටැබ් A කියලා සඳහන් වෙනවා. ඒකෙන් බොක්ස් එක පිටිපස්සෙන් ගත්තොත් ටැබ් එක ගැන ටැබ් එකේ ස්පෙસિෆිකේෂන්ස් ඒ වගේම තවත් තියෙන ෆීචර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන විශේෂම දේ තමයි මේ kids mode කියන එක. ඉතින් මේගොල්ලෝ මේක pre-install කරන application එකක්. මේකදී අපිට kids mode enable කරාට පස්සේදී සම්පූර්ණයෙන්ම ටැබ්ලට් PC එකේ kids mode එකට වැටෙනවා. ඒ කියන්නේ ඔයා YouTube ගියත් YouTube Kids තමයි open වෙන්නේ. ටැබ් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරොත් එහෙම මේකට තියෙන 3GB RAM එකක්, ඒ වගේම 32GB ROM එකක් සහ 8 megapixel back camera එකක්, ඒ වගේම 2 megapixel selfie camera එකක්. ඒ වගේම කියනවනේ මේකේ තියෙන විශේෂම දේ තමයි මේකේ බැටරි එක. මේකේ බැටරි එක 7300 mAh ලොකු බැටරි එකක් තමයි මේකට තියෙන්නේ. ඒ වගේම කියනවනේ මේකේ 1.6 GHz octa-core processor එකක් වගේම මේක රන් වෙන්නේ Android 8.0. එහෙම නැත්නම් Android Oreo තමයි අපිට මේ ටැබ්ලට් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේ ටැබ්ලට් PC එකට SIM එකක් use කරන්න බෑ. ඔයාලට Wi-Fi විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකත් එක්ක අපිට S Pen එකක් හම්බ වෙනවා. ඉතින් මේ S Pen එක ගොඩක්ම වටිනවා අපිට එක එක ටැබ්ලට් එකෙන් වැඩ කරද්දී. ඉතින් මම ඒක ගැන වීඩියෝ එක ඉස්සරහට කතා කරනවා. ඉතින් දැන් බලමු මේ ටැබ් එකේ ports මොනවද, ඒ වගේම මේකේ look එක කොහොමද කියලා. ඒ වගේම ටැබ්ලට් එකේ යටිපැත්තේ අපිට speaker grills දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ටැබ් එකේ පැත්තෙන් අපිට volume rockers, ඒ වගේම power button සහ SD micro SD card slot එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ලේසි විදියට තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. අපිට SIM tray එකක් වගේ දේවල් මේකට ඇඩ් කරලා නැහැ. අපිට කෙලින්ම මෙතන මේක අයින් කරලා අපිට SD card එක දාගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ටැබ්ලට් එකේ උඩ පැත්තෙන් අපිට micro USB port එක, ඒ වගේම 3.5mm headphone port එක සහ microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් ටැබ් එකේ ඉදිරිපස්සේ උඩින් අපිට 2 megapixel selfie camera එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ටැබ් එකේ පිටිපස්සෙන් අපිට Samsung logo එක, ඒ වගේම 8 megapixel back camera එක සහ flash light එක බලා ගන්න පුළුවන්. ටැබ්ලට් එකේ පහළින් අපිට Samsung ලගේ සුපුරුදු widgets ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ටැබ් එකේ appearance එක ගැන කියන්න තියෙන්නේ. අපි දැන් ටැබ් එක turn on කරලා බලමු කොහොමද setup කරන්න තියෙන්නේ. ඒ වගේම මේකේ ඇතුළ කොහොමද සහ තවත් ස්පෙસિෆිකේෂන් ගැන කතා කරමු. ඉතින් මේකේ තියෙන විශේෂම දේ තමයි මේ එයා කමාන්ඩ් එක. ඉතින් ඔයා මේ පෙන් එක එළියට ගන්නකොටම මේ එයා කමාන්ඩ් ඇප්ලිකේෂන් එක මේ විදිහට pop up වෙනවා. ඉතින් මේකෙදී අපිට මේක ඇතුලේ තවත් ඇප්ලිකේෂන්ස් ගණනාවක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේකෙන් කතා කරන්න යන්නේ නැහැ. මම මේක ඉස්සරහට වීඩියෝ එකක් දානවා. ඉතින් මල්ටිටාස්කින් එහෙම ගොඩක් හොඳට මේ ටැබ්ලට් එකෙන් කරන්න පුළුවන්. ඒ වගේ මේකේ තියෙන ප්‍රධානම දේ තමයි මේ kids mode කියන එක. ඉතින් ඔයා පොඩි ළමයින්ට මේ ටැබ්ලට් එක දෙනවා නම් මේ kids mode enable කරාට පස්සේදී social media වගේ දේවල් block වෙලා ඔයාට YouTube ගියත් YouTube Kids එකට තමයි automatically log වෙන්නේ. selfie cam එක 2 megapixel, ඒ වගේම real cam එක 8 megapixel කියලා මම කලිනුත් කිව්වා. ඉතින් දැන් බලමු මේකෙන් ගත්ත photos සහ video sample කිහිපයක්. ඉතින් මේ විදිහට තමයි Samsung Galaxy A6 කියන ටැබ් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේ ටැබ් එකට අමතරව ඔයාට 30000ට 35000ට අඩුවෙන් වගේ බජට් තියෙනවා නම් ඔයාට ගන්න පුළුවන් මේකේම අඟල් 8
8 ටැබ් එක ඒක මීට අඩිය පොඩ්ඩක් ස්පෙසිෆිකේෂන් වල පොඩ්ඩක් පල්ලෙන් තමයි ඉන්නේ. ඉතින් මේක ගොඩක් හොඳයි වගේ ස්ටඩීස් වලට ඒ වගේම ගොඩක් ඔෆිස් වලට එහෙම ගොඩක්ම පෝර්ටබල් ඒ වගේම ගොඩක් වරන්ටියක් අඩු හොඳ ටැබ්ලට් එකක්. ඉතින් මේ විදිහට තමයි මේ ටැබ්ලට් එකේ රිවිව් එක වෙන්නේ. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකේ මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔන්ලයින් ලර්නින් කරනවා වගේ නම් කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි ඉන්නවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ ෂෙයා කරලා ඔයාගේ නොදන්න යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න මතක කරන්න එපා. ඉතින් අපේ YouTube channel එකත් එක්ක set වෙන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහෙම නැත්නම් අපි දාන මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.